ඔයාගේ පෙම්වතියට මේ බියුටි හැක්ස් ටික කිව්වොත් එයා ෂුවර් එකටම ඔයාට කිස් එකක් දෙයි. මේවා අනිවාර්යෙන් try කරන්න. මුලින්ම නාසයේ කළු ලප, ඒ කියන්නේ බ්ලැක් හෙඩ්ස් තියෙනවා නම් දත් බුරුසුවකට ටූත් පේස්ට් පොඩ්ඩක් අරගෙන නාසයේ හිමීට අතුල්ලන්න. රෙදි කෑල්ලකින් පිහදා ගන්න. කළු ලප ඔක්කොම යයි. ඇඟිලි වල අවුලක් තියෙනවා නම් කෝමාරිකා කෑල්ලකට ලුණු කුඩු ටිකක් ඉහලා ඇඟිලි ඒකට ඔබාගෙන ඉන්න. ටික වෙලාවකින් ලේන්සුවකින් පිහදා ගන්න. ඇඟිලි වලට මාර සනීපයක් දැනෙයි. දත් කහ පාට වෙලා කැතයි වගේ නම් බය වෙන්න එපා. ටූත් පේස්ට් වලට කහ කුඩු චුට්ටක් එකතු කරලා දත් මදින්න. සුදු පාට වෙයි. ඇස් යට කළු වෙලාද? යෝගට්, හාල් පිටි, කහ සහ මී පැණි එකට කලවම් කරලා මූණේ ගාන්න. විනාඩි 20ක් තියලා හෝදන්න. මූණ නිකම්ම බ්‍රයිට් වෙයි. අන්තිම එක. හෙයා බෑන්ඩ්ස් බුරුළු වෙලා නම් උණු වතුර එකට දාන්න. ආපහු තිබ්බ වගේම තද වෙයි.